ආයුබෝවන්. හීලින් හෑන්ඩ්ස් LK මගේ චැනල් එකට සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්වන්නේ වයසට යෑමත් සමග ඇතිවන රෝගී තත්ත්වයන් නිසා එක්තැන් වී සිටින මගේ තාත්තව මම ආදරයෙන් බලා ගන්න විදිහ. ඒ වගේම කාලයක් තිස්සේ තාත්තගේ දකුණු කකුලේ ඇන්කල් එක ළඟ තිබුණු වනයක් වගේ තුවාලයක් මම හොඳ කරපු විදිහ. ඇත්තටම මේ ගෙවෙන්නේ මගේ ජීවිතයේ අමාරුම නමුත් භාග්‍යවන්තම කාලය වෙන්න ඇති. දෙමව්පියන්ට සැලකීම, ආදරයෙන් රැක බලා ගැනීම කියන්නෙම දරුවන්ට ජීවිතේ ලබා ගන්න පුළුවන් ලොකුම භාග්‍යයක්, කුසලක්, ආශිර්වාදයක්. මේ පුංචි වීඩියෝ එක කරන්න හිතුනේත් ඒකමයි. තමන්ගේ දෙමව්පියන්ව ආදරයෙන් රැක බලා ගන්න තවත් එක දරුවෙක්ට හරි ධෛර්යයක් වෙන්න, ආදර්ශයක් වෙන්න. මේ කරන මිෂන් එක ඇතුලේ නැතිබැරිකම්, අගහිඟකම්, සිත් රිදවීම් දහසකුත් එකක් ප්‍රශ්න නැතුවම නෙමෙයි. ඒත් දවස අවසානයේ නින්දට යද්දී මගේ තාත්තා වෙනුවෙන් කැප වුණු තවත් එක දවසක් මගේ ජීවිතේට එකතු වුණා කියන සතුට ඒ සේරම අමතක කරනවා. මගේ භාර්යාව සිඟිති දියණිය මට මාරම ධෛර්යයක් වෙනවා. අඩුපාඩුකම් දරාගෙන, අපහසුකම් දරාගෙන ජොබ් එකෙනුත් අයින් වෙලා මේ ගහන ගේම් එකට. ඉතින් මගේ මිතුරනි, ආදරණීය ඉල්ලීමක් තියෙනවා කරන්න. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මට සපෝට් එකක් වෙන්න කියලා. තව ලයික් එකකින් කමෙන්ට් එකකිනුත්. එහෙනම් දැනට ඇති. සියලු දෙනාටම තෙරුවන් සරණයි. චිරන් ජයතු. රසයිද? කරන්න, ලයික් කරන්න..